මේ දෙක නම් හරි අයියේ, හැබැයි මේක කුඩයි නේ මට. ටිකක් ලොකු එකක් නැද්ද නෑනේ. රංජි අයියා මේක ලොකු සයිස් මොනවද තියෙන්නේ? සයිස් නෑ, සයිස් නෑ. ඔච්චරයි තියෙන්නේ. හෙලෝ. මේකේ සයිස් එක නම් හරි. හැබැයි නිල් පාට එච්චර හරියන්නේ නෑ නේ අයියේ. රංජි අයියා මේකේ පාට මොනවද තියෙන්නේ? පාට නෑ, පාට නෑ. පාට ඔය පාට තමයි තියෙන්නේ. මේක නම් හැබැයි හරි වගේ නේ අයියේ. ඔක්කොම හරි. රංජි අයියා මේක කොල්ලන්ට සෙට්. ඕක සෙට් වුණාට වැඩක් නෑ නේ. ඕක එකයි තියෙන්නේ. අනිත් එකෙන් බල්ලෙකුට ගැහුවා. හෙලෝ. අර වගේ දෙකකුත් ගන්න ඕනේ, අර දුඹුරු පාට දෙක ගන්න බෑ. ෂා මේ දෙක නම් හරි. මේ දෙක කීයක් වෙයිද දන්නේ නෑ නේ. රංජි අයියා මේක කොල්ලන්ට සෙට්. කීයද මේක? ඕක 12,000යි. රංජි අයියා එහෙම කරන්න එපා. අපි ඉතින් බුදු පිට්ටක නෙමෙයි අද ඊ අඳුරන මිනිස්සු නෙමෙයි රංජි අයියා මල් කෑල්ල වගේ අඩු කරලා දෙන්න. හරි. 6000ට දෙන්න. ඇල්ලා කිරි ජෝඩුව 6000ට ගොඩනේ ගොල්ලෝ. ජෝඩුව නෙමෙයි එකක් 6000යි. අනික? ඒකත් 6000යි. යනවා. එන්න රංජි අයියේ. පලයන් ඉතින්. ඒ ගන්න.